සමහර දවස් වලට අපි කියනවා අද නම් හරි හොඳ දවසක් කියලා. සමහර දවස් වලට අපි කියනවා අපෝ අද නම් හරිම බෝරින් දවසක් කියලා. ඇත්තටම අපේ ජීවිතේට හොඳ දවස් නරක දවස් කියලා දෙයක් දෙන්නේ නෑ. ඒ දවස හොඳ දෙයක්ද නරක දෙයක්ද කියලා තීරණය කරන්නේ අපිමයි. ජීවිතේ ඕනම දවසක් පටන් ගත්තු වෙලේ ඉඳලා අපි පොසිටිව් මයින්ඩ් ඒ ජීවිතේ ඒ දවස තුල එන ප්‍රශ්න වලට ෆේස් කරනවා නම්, අනිත් අයත් එක්ක මානුෂිකව අපේ සම්බන්ධතාවය ඒ දවස් ඇතුලේ පවත්වාගෙන යනවා නම් ඇත්තටම ඒක හොඳ සුන්දර දවසක්. ඒ වගේම උදේ නැගිට්ට වෙලේ ඉඳන් අපි හරීම බෝරින් විදිහට නෙගටිව් විදිහට ඒ දවස දිහා බලනවා නම් ඒ දවස හරියටම අපිට මහා වෙහෙසකර දවසක් බවට පත් වෙනවා. ඒක හින්දා ඒ දවස හොඳද නරකද කියලා තීරණය කරන්නේ එදා දවසවත් ඒ දවස තුල අපිට හමු වෙන මිනිස්සුවත් නෙමෙයි, අපිමයි, අපි හිතන පතන ආකාරයමයි. ඒක හින්දා හැම දවසක්ම පොසිටිව් විදිහට හිතලා හරි සතුටින් සැහැල්ලුවෙන් ඒ මොහොතේ සතුට භුක්ති විඳගෙන ජීවත් වෙන්න. එතකොට ඔයාට හැම දවසක්ම ලස්සන දවසක් වෙනවා..